දත්වල සංවේදීතාවය නිසා ඇතිවන වේදනාව ඔබ පරාජය කරන්න. දව සෙන්සිටිව් එක්ස්පර්ට් බයි සිග්නල්. ලෝකේ ප්‍රබල රටවල් වලට කොවිඩ් එක මෙහෙය ගන්න බැරි වෙද්දි අපේ රජය සහ ගෝඨ අපේ ජනාධිපතිතුමා මේ රටේ ජනතාව ආරක්ෂා කෙරුවා. ඒක නින්දා කරනවා. අද රටේ ජනතාව මේ කතරට අහුවෙච්ච මීයන්ගේ තත්වයට වැටලා තියෙනවා. අර පොල් කෑල්ලද චීස් කෑල්ලද වගේ ධම්මික පැණිය අත සෞඛ්‍ය ඇමතුමිය මේක බීලා පෙන්නලා බොන්න කියලා කොවිඩ් සම්බන්ධයෙන් ඇමතුමිය කියන බොන්න එපා කියලා. ඒතර මේ ජනතාව කොහකටද තීරණයක් ගන්නෙ මේක බොනවද නැද්ද කියන එක. ජනතාවට විකල්පයක් තියෙනවා. ඒගොල්ලන්ට ඕනම් බටහිර වෛද්‍ය ක්‍රමෙන් යොදා ගන්න පුළුවන් නැත්නම් දේශීය කෑවදන්. ඒ විකල්පය ජනතාවට දීලා අපිට තින්නේ පරීක්ෂණ කළ ආයුර්වේද දෙකෙන් දේශීය ඖෂධයක් හැට ඒ පිළිබඳව යම් නිර්දේශයක් කරන එකයි. ඉතින් ඒකට කාලයක් ගත වෙවි. විමල් වීරවංශ ඇමතුමනි ඔබතුමා අපි දැක්ක ගිහිල්ලි වර වෙලා මේ වෙද කම කරගෙන යන ධම්මික මහත්තයාට රජේ වියදමින් යම්කිසි බාණ්ඩ ටිකක් පිරිනමනවා කර්මාන්ත මාත්‍යංශය අර අපි අහනවා එතකොට මේ රටේ ඉන්න අනිත් ආයුර්වේද වෛද්‍ය ඇයි ඒ සහනිය දෙන්නේ නැත්තේ අනිවාර්යෙන් ලංකාවේ කෙනෙක් මොනවාරි හොයා ගන්නවා නම් අපි ඒ සඳහා උදව් කරන්න ඕනේ ඒක සායනික පරීක්ෂණයෙන් පස්සේ ඒක හොඳද නරකද කියන එක ඒක ඊට පස්සේ තීන්දුව වෙයි මට ඉතාමත් පෑදීලෝ කියන්නේ සජිත් ප්‍රේමදාස මහත්තයා සාය විපක්ෂයේ උත්සාහ කරන්නේ ඒතුමාලා කැමති මේ රටේ කොරෝනා වැඩි වෙනවා නම් ඒතුමාලා කැමති මේ රටේ මරණ වැඩි වෙනවනะ ඒ නිසා තමයි තුමාලා ඒ වගේ ප්‍රකාශ කරන්නේ අම්මන්තොට වරාය විකුණන්න හදනකොට මේක ගන්න එපා ගත්තොත් මේ වරාය නැවතත් අපි පවර ගන්නවා කියන නමුත් දැන් අවුරුද්දකටත් දෙවිය ගිහිල්ලා ඒක පවර ගන්නෙත් නැහැ කොළඹ වරායත් අද ඉන්දියාවට දෙන්න දැන් ගිවිසුම් අස්සම් කරන්න යනවා මේ පිළිබඳව කැබිනට් මණ්ඩලයේ සාකච්ඡා වෙමින් යනවා දේශීය ආයෝජකෙක් දැනට ඉදිරිපත් වෙලා නැහැ දැනට ඉදිරිපත් වෙලා තියෙන ඉන්දියාවේ ආයෝජකෙක් මේක විකුණනොත් රට නැත්තර නැති වෙනවා මේ රටේ වරාය සේවකයෝ උගතුන් බුද්ධිමතුන් මේ වගේම දේශපාලන ව්‍යාපාර අපි හැමදේම සූදානම් අපි හොයලා දෙන්නම් ඩොලර් මිලියන 400 පටන් ගන්න ලංකාවේ වරාය වැඩේ කියන විදියට ඔහුට හොයලා දෙන්න පුළුවන් කියලා ඩොලර් මිලියන 700ක් ඉතාම වැදගත් යෝජනාවක් හැබැයි කටින් බතලින් දන් නැතුව ඒක ලබා දෙන විදිය කියන්නේ රුපියලක්වත් වරාය සේවකයෝ පඩි ගන්නෙ නැතුව අවුරුදු 10ක්වත් තමන්ගේ වැටුප පරිත්‍යාග කරන්න වෙනවා මේ කියන ඩොලර් මිලියන 700 හොයාගන්න. නැගිනිර පර්යන්තය රුපියලකවත් ණයක් ගන්නෙ නැතුව අපි ආයෝජකයට ආරාධනා කරනවා. ඒ ආයෝජකයා එනකොට 51% කෙහි ලාභය අපිට හම්බ වෙන්නේ. 49%ක් පවයි ඔහුට හම්බ වෙන්නේ. ඒ විතරක් නෙවෙයි අවුරුදු 35කදී මේකේ 100%ම අයිතිය අපි සතු වත්කමක් බවට පත් වෙනවා. බොහුනේ තෙල් ගතියට ලීව ආයුෂ් ඇලෝ වේරා ෆේස් වොෂ්.